වීඩියෝ එකත් පටන් ගමු. අපේ මේ තුන්වෙනි වීඩියෝ එක. BC game. BC game ලොයින් වෙන්න තියෙන ඉතින් අපිට. අපි වෑන් එක ඒ වෑන් යන් එනවා. සිරිපාද අඩවියට යන්. කළුතර බෝධිය. කළුතර බෝධිය. අද අපි යමු කළුතර බෝධියේ. අනේ බෑ අපි යන් සුපුරුදු විදිහට එක්ක අපි යන්. ආ එහෙනම් සමිඳු හරි කවුරු හරි එනවා ඇති පස්සේ. කළුතර ඉඳන් කොළඹට යමු. කකුල ඔය රෑ කඩවල් වෙලා ඉඳ තියන්න වෙනවා යන බස් වලට. රෑ යන පටන් ගමුද? මේ පටන් ගන්න අපේ තුන්වෙනි වීඩියෝ එකයි යාළුවනේ. ඒක තමයි. හරි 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 නගරේද? හරි යාළුවනේ දැන් අපි යමු. පටන් ගමු. මේ අපි වීඩියෝ හදන්නේ. ඔය දැන් මේක ඩේටා නිකන් හොඳයි නේද? ඇඩ් වෙනවා. ආ එන්න දෙන්න. යාළුවනේ දැන් ඉතින් අපි යන්න පටන් ගන්නෑ. සාරණින් කරේ. නවය හමාරට එන්න එන්න පොතත් අර. රෑ. ඕන රෑලු පොත ඒවා. ඔය මං ආයේ මේ කඩෙන් අරන් දෙන්නේ නෑ මත් ඒ කාට. ඈ ඇයි ඉතින් මොකද කෑ ගහන්නේ? ඔව්. අපි කාමරේට යන්න. මේ මේ පොඩි මේ 600 ඩේටා ඩේටා හම්බ වෙනවා. වීඩියෝ දැම්මා. ඔය මුලින් ඉඳලා බලමු. ඔය මුලින් ඉඳලා ආ මුලින් ඉඳලා හදපු පස්සේ. ඔව් ඔය පස්සේ හදමු. මම තමයි. අර ඇකවුන්ට් එකට සල්ලි ගන්නද? ඔව්. මම 600 බැංකු වල මම නෑ බං. ආ දැන් රස්සා කරන්න ඕනේ. නෑ මං චුට්ටු දුරක් නෑ මං චුට්ටු දුරක් කියලා දෙන්න. ඔය අයියෙත් ඇවිල්ලා මොකද බලන්න එළ ඇවිල්ලා. දැන් දෙන්න දෙන්න දෙන්න. දැන් අනේ ආයේ පොඩ්ඩක්. පාරවල් දෙකක් තියෙනවා කොහෙන්ද යන්නේ? මේ ඔව් ඔව්. අනේ පොඩ්ඩක් ඉන්නකෝ මාත් පොඩ්ඩක් එරළ දෙන්න. මේ යන්න යන්න. දැන් රෙකෝඩින් නවත්තන්න තව කාය බාන්න වෙන්නේ නෑ ගහන්න වෙන්නේ නෑ රෙකෝඩින්. හා. දැන් දැන් අද වීඩියෝ හදන්න ඔය ස්ටොප්.